ඉතුරු වෙයි. ශ්‍රී ලංකාවේ මධ්‍යම කඳුකරයේ සැඟවුණු අතිශය අద్භූත ස්ථානයක් කරා අද අපි පිය නගනවා. ඒ තමයි රාවණා ඉතිහාසයේ නොවිසඳුණු රහස් රැසක් සඟවාගත් ස්ත්‍රීපුර උමං සංකීර්ණය. ගුහාව ඇතුලේ කෙළවරක් නොපෙනෙන උමං මාර්ග ජාලයක් පවතිනවා. ජන ප්‍රවාදයට අනුව රාවණා රජු සීතා දේවියව සඟවා තැබූ ආරක්ෂිතම මාලිගාවක් ලෙසයි මේ හැඳින්වෙන්නේ. මෙහි ඇතුළත ස්වභාවිකව නිර්මාණය වුණු ජල තටාක අදටත් දකින්න පුළුවන්. ඕදා සීතා දේවිය ඇතුළු පිරිස ස්නානය කිරීමට මේවා භාවිතා කළ බව කියවෙනවා. නමුත් මේ අඳුරු උමං කොතැනින් කෙළවර වේදැයි කිසිවකුත් දන්නේ නැහැ. ඇතැම් මතයන්ට අනුව මේ උමං මාර්ග රාවණා රජුගේ මාලිගාව දක්වාත් තවත් පැත්තකින් දූවිලි ඇල්ල දක්වාත් විහිදෙනවා. අදටත් මේ ගුහාවල ගැඹුරටම යන්න කවුරුත් බය වෙන්නේ. ඒ එහි අద్භූත බව නිසයි. ඉතිහාසයත් මිථ්‍යාවත් අතර දෝලනය වන ස්ත්‍රීපුර ලෙන් ගැන ඔබ මොකද හිතන්නේ? මේ වගේ තවත් රහස් සොයා යන්න අපේ චැනලය සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.